හරි මේ වීඩියෝ එකේදී බලමු එහෙනම් කොහොමද අපි දැන් ඇඩ් කරගත්ත ස්ටුඩන්ට්ස්ලාව කොහොමද අපි ඩිලීට් කරගන්නේ කියලා. ඉතින් ඩිලීට් කරන්න නම් මුලින්ම එඩිට් වගේම ඩිලීට් කරන්න බටන් එකක් තියෙනවා. එහෙනම් මුලින්ම අපි UI එකට බටන් එකක් ඇඩ් කරගමු. අපි බ්ලේඩ් ෆයිල් එකට ගිහින් මේ එඩිට් කරපු ඒ එඩිට් බටන් එකේම කෝපි එකක් අරගන්නවා. මෙතන එඩිට් කියන එක අපි ඩිලීට් කියලා මාරු කරමු. හරි. දැන් ඔයගලන්ට පේනවා ඩිලීට් බටන් එක ක්ලික් කරපු ගමන් මොකද වෙන්නේ? මේ ස්ටුඩන්ට් එඩිට් කියන රවුට් එකේ තමයි කෝල් වෙන්නේ. ඩිලීට් කළත් එඩිට් එකම වෙන්නේ. එහෙනම් අපි ඩිලීට් කරාම ෆන්ක්ෂන් වෙන්න වෙනම රවුට් එකක් ලියා ගන්න ඕන. එහෙනම් රවුට් ලියන්නේ අපි කොහෙද? web.php එකට ගිහින් web.php එකේ රවුට් එකක් අපි ලියා ගන්නවා. මම මේ උඩ තියෙන එකේම කොපි එකක් අරගන්නවා මෙතනට get delete ෆන්ක්ෂන් නේම් එකත් මම delete කියලාම දානවා. delete අඳුර ගන්න delete student edit කියන එක ඔන්න route name එකත් මම student delete කියලාම දුන්නා. දැන් delete stats කියලා student id එකක් අරන් ආවොත් මේ delete function එකට තමයි යන්න කියන්නේ. දැනට අපි delete function එක නෑ. එහෙනම් අපි අතුලට ගිහින් delete function එක ලියන්න ඕන. public function delete කියන එකට මෙහා student id එකක් අරගෙන එන්නේ. ඒ හන්ද අපි parameter එක track කරගන්න මේව student id දානවා. එහෙනම් අපි නිකමට දැන් මෙතන දාලා බලමු. මුලින්ම මේ ෆන්ක්ෂන් එක ඇතුළට අරක ක්ලික් කළාම එනවද කියලා නිකන් ටෙක්ස්ට් එකක් රිටර්න් වෙන්න දාමු මේ විදියට. දැන් අපි web.php එකේ route එකක් ලියලා තියෙනවා. route එක ක්ලික් කරාම delete function එක ඇතුළට එනවා. delete function එකට ආවොත් එහෙම මෙහෙම delete කියලා string එකක් රිටර්න් වෙන්න ඕන. එහෙනම් අපි දැන් index එකේ දැන් මොකද දැන් ක්ලික් කළාට තාම තියෙන්නේ මෙතන student edit එකට යන්න. එහෙනම් අපි මේක delete කියන route එකට වෙනස් කරගන්නවා. දැන් මේකේ තියෙන විදිහට නම් delete button එක ක්ලික් කරාම student delete කියන route එකට යන්න ඕන. student id එකත් මෙයා අරගෙන. එහෙනම් අපි බලමු ඇත්තටම මේ වැඩේ වෙනවද කියලා. මේක රීලෝඩ් කරලා ගන්න delete button එක ඇවිල්ලා තියෙනවා. delete button එක ක්ලික් කරාට පස්සේ මෙන්න delete කියන text එක return වෙනවා. එහෙනම් ඒ කියන්නේ අපි කිව්වා වගේ route එක දිගේ ගිහින් යාර function එක ඇතුළට යනවා කියන එක. දැන් අපි බලමු මෙතනින් අපි යවන student id එක මේක ඇතුළට එනවද කියලා. ඒකට මේ වගේ ස්ටුඩන්ට් id එක රිටර්න් කරලා බලමු වැඩේ වෙනවද කියලා. දැන් අපි මෙතන delete button එක ක්ලික් කරොත් මෙතනට එන්න ඕන. ඒ කියන්නේ id එක රිටර්න් වෙනවා කියන්නේ වැඩේ හරි ස්ටුඩන්ට් id එක ඇතුළට යනවා. එහෙනම් වැඩේ හරිම ලේසි. මේ දැන් අපිට කරන් තියෙන database එකේ මේ ස්ටුඩන්ට් id එකෙන් ඉන්න රෙකෝඩ් එක අරගෙන ඒක delete කරලා දාන්න. ඒක කරන්නේ මෙහෙමයි. ස්ටුඩන්ට් table එකට දාලා model එක ස්ටුඩන්ට් ඒක ඇතුලේ where id අපි මේ අරන් එන ස්ටුඩන්ට් id එක delete කරලා දාන්න. මාර ලේසි. වැඩේ ඉවරයි. ස්ටුඩන්ට් ඊට පස්සේ ඒක ඉවර වුණාට පස්සේ ආයි ස්ටුඩන්ට් index route එකට යන්න කියලා return redirect route මේකෙන් දානවා. දැන් අපි බලමු ගිහින් delete කරලා එකක් මම ඉතින් දෙක කියන එක delete කරනවා. r8 st කියන එක delete වුණා. වැඩේ හරි delete function එක නියමටම වැඩ කරනවා. දැන් අපි database එකට පොඩ්ඩක් ගිහින් බැලුවොත් එහෙම අපේ දැන් කලින් records ගොඩක් තිබ්බා. දැන් record දෙකයි තියෙන්නේ. හරි. මේකෙදි එහෙනම් delete function එක හරියටම වැඩ කරනවා. අපි ඊළඟ එකේදී බලමු මේ වගේ table එකේ තියාගෙන delete කරන්නේ කොහොමද? ඒ කියන්නේ ඇත්තටම front end එකේ delete කරනවා වගේ delete වුණා වගේ පෙන්නලා නමුත් database එකෙන් delete නොකර තියාගන්නේ කොහොමද කියලා.